ආයි බොහොම අද අපි ඩුබායි වල තියෙන ඔට්ටු ගොවිපලක සංචාරය කරන්න යමු ඔට්ටු ගොවිපල කියලා කියනට වඩා ආයුර්වේද බෙහෙත් පට්ටෝරුවක් බලන්න යනවා කිව්වත් මානි වර්ධි එහෙම කියන්න හේතුව බලන්න යන කලින් අපේ සිංහල මීඩියා YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න මැදපෙරදිග රටවල් වල මිනිසාගේ සමීප මිතුරෙක් වෙන ඔටුවන් භාණ්ඩ ප්‍රවාහණයටත් මිනිසුන් ගමන් කරන වාහනයක් හැටියටත් පාවිච්චි කරා යාන වාහන සොයාගත්තට පස්සේ ඔටුවන් මිනිසාට අනවශ්‍ය දෙයක් වුණා විතරක්ම නෙවෙයි ඔටුවන්ගේ සංඛ්‍යාව අඩු වෙන්නත් පටන් ගත්තා ඔටුවන් වඳ වී යාම නවත්වන්නත් ඔටුවන්ව ආරක්ෂා කරන්නත් ඩුබායි රජය ඔටු ගොවිපලවල් පටන් ගන්න උදව් කරා ඒ වයින් එක ගොවිපලකයි අපි මේ ඇවිල්ලා ඉන්නේ මෙවැනි ගොවිපලවල් මගින් ඔටුවන්ගේ සංඛ්‍යාව එන්න එන්නම වැඩි වෙමින් පවතිනවා. මෙම ගොවිපලවල් වල ඔටුවන්ගෙන් ආදායම උපයන්නේ ප්‍රධාන වශයෙන්ම ඔටු කිරි, බටර්, සබන්, රූපලාවන්‍ය නිෂ්පාදන සහ ඔටු මස්. හොඳට වැඩුණු ඔටුවන් වයස අවුරුදු 4 වෙද්දී පළවෙනි පැටිය බිහි කරනවා. ඉන්පසු අවුරුදු 1මාරට සැරයක් හෝ අවුරුදු 2කට සැරයක් බැගින් පැටව බිහි කරනවා. ඔටුවන්ගේ ගැබි කාලය මාස 11යි. මේ ඔටු ගොවිපලේ මෙම අවුරුද්දේ පැටව 336ක් උපත ලබා තිබෙන අතර කිරිදවන මෝසත්තු 1000කට ආසන්න ඇති අතර එවෙන් දවසකට 3 වේලක් බැගින් කිරිදවනවා. එක මෝසතාගෙන් දවසකට කිරි ලීටර් 10ක් බැගින් කිරිදවනවා. ඔටුවන්ගේ ආයු කාලය අවුරුදු 40කට වැඩි. ඔවුරුදු 6000කට කලින් ඉඳලම මිනිස්සු ඔටුකිරි බිව්වට ළඟදී ඉඳන් ඔටුකිරි ප්‍රසිද්ධ වෙමින් පවතිනවා. ලෝකයේ ඔටුකිරි නිෂ්පාදනය කරන ව්‍යාපාරයේ අවුරුද්දකට ඇති ආදායම ඩොලර් බිලියන 10කට වැඩි. එලකිරිවලට සාපේක්ෂව ඔටුකිරිවල මිල අධිකයි. ඔටුකිරිවල මිල අධික වෙන්න හේතුව තමයි
ඔටුවන්ගේ හැමදේම වගේ ඖෂධීය ගුණවලින් පිරී ඇති නිසාමයි. විටමින් B සහ C එළකිරි වලට වඩා 10 ගුණයක් ඔටු කිරි වල වැඩි. Zinc, potassium, copper, sodium, magnesium, vitamin A, vitamin B2 යකඩ සහ මේදේ ඔටු කිරි වල වැඩිපුර තියෙනවා. ඔටු කිරි වල antibacterial සහ antivirus ප්‍රමාණය වැඩි. Lactose ප්‍රමාණය අඩුයි. විවිධ ආහාර බෙහෙත් අසාත්මිකතා ඇලර්ජික් ඇති ළමයින් හෝ පුද්ගලයන් ඔටුකිරි බිව්වත් අසාත්මිකතා ටිකින් ටික අඩු වෙනවා. පුරුෂ භාවය වැඩි කරන්න ඔටුකිරි වලට පුළුවන්. ඔටුකිරි වල ඉන්සියුලින් තියෙන නිසා දියවැඩියා රෝගීන් ඔටුකිරි බිව්වනම් එම රෝගියාගේ ඇඟේ ඇති ඉන්සියුලින් ලෙවල් එක මට්ටමක පවත්වා ගන්නත් දියවැඩියාව නැති කරන්නත් ඔටුකිරි වලට පුළුවන්. ක්ෂය රෝගේ සුව කරන්න ඔටුකිරි වලට පුළුවන්. ඇල්ෆා හයිඩ්‍රොක්සිල් ඔටුකිරි වල තියෙන නිසා අපේ සමේ රැලි නැති කරනවා වගේම සම දීප්තිමත්ව තියාගන්නත් උදව් වෙනවා. වයසට යාමත් වළක්වනවා. අරාබි රටවල් වල විද්‍යාත්මයින් ඔටු කිරි සහ ඔටු මුත්‍රා වලින් එක්තරා බෙහෙතක් නිෂ්පාදනය කරනවා. ඒ තමයි පිළිකා රෝගයේ සුව කරන බෙහෙත. මේ බෙහෙත ඇඟේ ඇති පිළිකාකාරක සෙයිල විනාශ කරනවා. ඒකයි මම වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වේ ආයුර්වේද බෙහෙත් වට්ටෝරුවක් බලන්න යනවායි කියලා. वीडियो का मेतन इवरा जानने कल अपने सिंगल मीडिया यूट्यूब चैनल सब्सक्राइब कर बेल आइकन क्लिक करना।